මේ මොහොතේ ක්‍රිප්ටෝ මාකට් එක බැලුවොත් අද තාම අපිට සෙනසුරාදා උදේ 12 වෙනිදා තත්ත්වය බැලුවොත් මාකට් සයිඩ්වේස් යන්නේ 1.17 ට්‍රිලියන් මාකට් කැප් එක. ක්‍රිප්ටෝ මාකට් එකේ ඕවර්ऑल වොලියුම් එක එක්ස්ට්‍රීම්ලි ලෝ. මේ මොහොත වෙනකොට බැලුවොත් බිලියන 20 දක්වා ඩ්‍රොප් වෙලා තිනවා. සාමාන්‍ය මේක 50 to 60 බිලියන් තියෙනවා on a healthy day. මාකට් එක normal market move සිද්ධ වෙන දවසක බිලියන 20ක් බිලියන 50-60 අතර තියෙනවා. ඒක මේ වෙනකොට 3න් එකක් දක්වා අඩු වෙලා තියෙන බව පේන්න තියෙනවා. එතකොට Bitcoin 29490 බව පෙන්වන price එක sideways යන්නේ. Ethereum නුත් no change 1850යි. පහළට බැලුවොත් BNB, Ripple, Dogecoin විතරක් 1.5 up වෙලා අපිට තියෙනවා. අනිත් ඒවා sideways. Solana sideways. Tron no change. අද දවසේ top gainer Shiba Inu 9% up. ඊළඟ Polygon sideways. Litecoin sideways. Polkadot Avalanche එහෙම පේන්නත් නැහැ. Avalanche 19 වෙනි ස්ථානයේ sideways අද top gainer විදියට ඉන්නවා Shiba Inu. second gainer විදියට ඉන්නවා Tron coin. first top 15 top 20 වල බැලුවොතින් අද daily gainers බැලුවොත් Shiba Inu අංක 1, Pepe අංක 2, ApeCoin අංක 3. මේ meme tokens ටික සියල්ල පම්ප් වෙන බව පේන්න තියෙනවා. ඊට පස්සේ Rune ඉන්නවා, Frax ඉන්නවා, Bone කියන්නේ Shiba swap වල අනිත් token එක ඊළඟ Ton Aviv කාලයකට පස්සේ 3% close to 4% up. GMX 2% up. Mostly other meme coins driven day එකක් බවත් පේනවා. coin market cap එකේ top left එකේ බැලුවොත් trending tokens 3න් 2ක්ම meme tokens. Shiba Inu trending, Pepe trending බව පෙන්නනවා. Shibarium නැත්නම් Shiba Inu layer 2 launch එකේ hype එකත් එක්කම Shiba Inu pump වෙනවා. ඒ වගේම මේ වෙනකොට බැලුවොතින් Shiba Inu open interest එක මිලියන 100 ඉක්මවා ගිහින් තියෙන බව පේන තියෙනවා. මේක පොඩි chart එකක් තියෙනවා පෙන්නන්න. මේක පෙනීද දන්නේ පුංචි chart එකක්. මේකේ අදහස තමයි මේ Shiba Inu futures market එකේ open interest එක නැවත ඉහළට ඇවිත් තියෙන බව. සාමාන්‍යයෙන් මේක මිලියන 101.65 දක්වා reach කරලා තියෙනවා. මේ open interest එක pump වෙනවත් එකම Shiba Inu token එකේ market cap එක grow වෙන එකෙන් පැහැදිලිවම පෙන්නනවා අලුත් සල්ලි new money මේ network එකට එමින් තියෙන බව. ඉතින් Shiba Inu සම්බන්ධයෙන් විශේෂ අලුත් excitement එකක් මේ වෙනකොට create වෙලා තියෙනවා. daily chart එකේ බැලුවොත් price එක අද 7.5 මෙච්චර කල් තිබ්බේ 7.41 බවට පත් වෙලා තිනවා. මේවර cycle bottom එක 7.55. දැන් මේ වෙනකොට price එක මේ bottom එකේ ඉඳලා 2x gain එකක් නැත්තම් මෙන්න මෙතනට වෙනකොට 7.55 තිබ්බ එක 7.41 දක්වා price එක double වෙලා තියෙන බව පේන තියෙනවා. එතනින් අපි එමු futures market එකේ Bitcoin futures market එකේ open interest එක ගැන පොඩ්ඩක් බලන්න. Bitcoin futures market එකේ open interest එක කියන්නේ යම් මොහොතක open වෙලා තියෙන derivatives market එකේ open වෙලා තියෙන long සහ short contracts වල value එකේ එකතුව. එතකොට අපි බැලුවොත් chart එකක් මෙන්න මේ chart එක අනුව පේනවා පැහැදිලිවම open interest එක futures market එකේ new wallet activities increase වෙලා තියෙන බව. හැබැයි ඒක increase වෙලා තිබ්බත් ඊටාම වටින තවත් factor එකක් නැත්නම් trading volume එක පැත්තෙන් බලපුවම massive drop එකකට trading volume එක exchanges වල ගිහිල්ලා තියෙන බව. 2022 දෙසැම්බර් අගභාගයේ ජනවාරි මුල භාගයේ levels වලටම මේ වෙනකොට volume drop එකක් සිද්ධ වෙලා තියෙන බව පේන තියෙනවා. ඉතින් මේකට reason එකක් විදිහට කියන්නේ market එකේ විශේෂයෙන්ම US market එකේ regulators ලගේ නිශ්චිත regulations crypto සම්බන්ධයෙන් නැති එකක්. ඒ වගේම regulatory pressure එක මේ වෙනකොට exchanges වලට යොමු වෙලා තිනවා. uncertainty එකක් තියෙනවා crypto market එකේ. නිසාවෙන් මෙතන යම් කිසි clarity එකක් එනත් එක් මේ exchanges වල trading volume එකේ growth එකක් දැන් මේ සියලු exchanges මෙතන තියෙනවා. Binance, Bitfinex, BitMEX, ByBit, Deribit ආදී සියලු exchanges ඒ සියල්ලේ activities මේකට lower level එකකට නැත්නම් market එකට participate කරන participants ලා අපි ඔයාලා වගේ
ට්‍රේඩර්ස් ලගේ මොටිවේෂන් ලෙවල් එකේ ඩ්‍රොප් එක තමයි මේ chart එකේ පැහැදිලිවම පෙන්වන්නේ. මුල් වීඩියෝ එක පටන් ගත්ත වෙලාවේ මම කිව්වා මේ world coin buy entry එකක් මිස් වුණා කියලා කප් and handle pattern එකක් breakout entry එකක් ඒක මේ වෙනකොට අපි ගත්තා නම් profit target එක already reach කළා. නමුත් ඉතින් ගිය දේ ගැන අඳලා වැඩක් නැහැ. මිස් වුණ එක මිස් වුණා. අර වෙනිම තව ට්‍රේඩ් එකක් සෙටප් එකක් අපි දැක්කා RKM වල ARKM වල එවැනි move cup සහ handle formation එකක් මේක usually මේ පහළ තියෙන stochastic එකනොත් support එකක් තියෙන උඩට usually මේක bullish breakout pattern එකක්. ඉතින් hopefully මේක අපි entry එකක් ගත්තා stop loss එක cup එකේ bottom එක තමයි stop loss එක. ඉතින් trade එකට එන්න උනා rule book එකට අනුව rules වලට එකඟයි trade එක. ඉතින් ඊට පස්සේ market එක අපිට අතින් හිට මෙහෙට කරන්න බෑ. market එක එයාගේ වැඩේ කරලා profit එක reach වුණොත් අපි profit එක ගන්නවා මෙන්න මේ උඩින්. නැත්තම් ඉතින් stop loss එක අපි already දාලා තියෙන මෙන්න මේ level එකෙන් profit එක නැත්තම් stop loss එක ඔය දෙකෙන් එකක් නෙවෙන්න පුළුවන්. ඉතින් අපිට කරන්න තියෙන දේ කරලා ඊට පස්සේ market එකට කරන්න තියෙන දේ කරන්න ඉඩ හැරලා පැත්ත කරලා බලන් ඉන්න ඕනේ. මේක මැද්දට ආපහු පැනලා ඒව මේව කරන්න යන්න නැතුව trade එකකට තියෙන ලොකුම බාධාව තමයි මේ trade එක ගන්න traderම. එයා තමයි ආපහු මැද්දට පැනලා මේ වැඩේ අර අපේ භාෂාවෙන් කියනවා නම් කචල් කරලා දාන්නේ. එහෙම කරන්නේ නැතුව rules ටික තියාගෙන day trader කෙනෙක් වේවා swing trader කෙනෙක් වේවා ඔයාලා තියෙනවා rule ටිකක් ඔයා ඒ rules එක තමයි යන්න ඕනේ මේ වැඩේ. ඒ rule එකට අනුව pattern එක දැක්කොත් ඔයා trade එක ගත්තා. ඊට පස්සේ market එකට එයාගේ වැඩේ කරන්න දීලා අපි මැද්දට පයින් නැතුව බලන් ඉන්න ඕනේ. ඊට පස්සේ profit එක වදිනවා නම් එහෙමයි loss එක වදිනවා නම් එහෙමයි. ඒ විදිහටයි යන්න ඕනේ. loss එක වදිනොත් අපි study කරලා බලනවා ඇයි මොකද අපිට වර්ධුනේ කියලා. profit එක වදිනොත් අපි බලනවා මේ profit එකට වඩා වැඩි profit එකක් මෙවැනි setup එකක් ඊළඟ වතාවේ form වුණොත් මීට වඩා අඩු ප්‍රමාණයක් risk කරලා efficiently වැඩි මුදලක් ගන්න earn කරන්න පුළුවන් තව විදි තියෙනවද කියලා study කරලා බලනවා. ඔය ටික තමයි day trading වල වේවා swing trading වල වේවා investing වල වේවා ඔය එකම කතන්දරේ තමයි සිද්ධ වෙන්නේ. වෙනස තියෙන time frames වල තව පොඩි fine tune කරන්න තියෙන changes තියෙනවා එකින් එකට. නමුත් basic කතාව ඕකයි. සම්බන්ධ වෙනවා නම් Patreon එකට වැඩිදුරටත් මේ සම්බන්ධයෙන් දැනුවත් වෙන්න interested නම් එන්න link එක තියෙනවා YouTube video description box එකේ Patreon කියලා. ඒ හරහා ඇවිත් සම්බන්ධ වෙන්න පුළුවන්. credit card debit card වගේම PayPal ඔය option තුنين ඕන එකකින් ඔයාලට payments කරන්න පුළුවන්. Max Kaiser දාලා තියෙන මේ post එක බලන්න Bitcoin has already and will continue to outperform everything else so spectacularly. Bitcoin අනිත් සියලු asset class වලට වඩා මේ වෙනකොටත් perform කරලා තියෙනවා. ඒ වගේම ඉදිරියේදී තවත් 100x හෝ ඊට වඩා වැඩි amount එකකින් perform කරන්න පුළුවන්. මේ වෙනකොටත් ඔයා fiat currency stocks bonds gold නැත්නම් altcoin property වේවා hold කරන් ඉන්නවා නම් ඔයා නිශ්චිතවම දුප්පත් භාවයේ අඩියටම යනවා කියන එක තමයි Max Kaiser කියන්නේ. Max Kaiser වදන් ජනාධිපති නයිබ් බුකෙල එල් සැල්වදෝරේ Bitcoin advisor. ඒකම සනාථ කරන මයිකල් සේලගේ මේ post එක බලන්න. මේකේ මයිකල් සේල highlight කරනවා Bitcoin is up 207% in 4 years. කිසිම asset class එකක් මෙවැනි percentage growth එකක් අවුරුදු 4කින් අරගෙන නැහැ. Bitcoin වලට විතරමයි මෙවන්නක් කළ හැක්කේ. අවුරුදු 4ක් ඇතුළත 207% reach කරන බව මයිකල් සේල සඳහන් කරනවා. එතනින් මෙන්න මේ තොරතුරට Altcoin daily කියනවා Donald Trump holds 250 to 500,000 worth of crypto in an Ethereum wallet according to recent financial disclosures. මේක Donald Trump විසින්ම ඉදිරිපත් කරපු financial documents වල මේ වැනි වටිනාකමක් තියෙන crypto hold කරන් ඉන්න බව සඳහන් වෙනවා. ඉතින් good news එකක්. මේ වෙනකොට ජනාධිපතිවරණයට ඉදිරිපත් වෙලා ඉන්න අපේක්ෂකයෝ බර ගානක් already Bitcoin වලට support කරනවා. Bitcoin වලින් donations පව accept කරනවා. ඉතින් Donald Trump හිටපු ජනපතිවරයාත් ක්‍රිප්ටෝ සම්බන්ධ විශේෂ ඇල්මක් දක්වන බව පේන තියෙනවා. already NFT series දෙකක් මේ වෙනකොට release කළා තමයි. ඉතින් මේක අලුත්ම තොරතුරක් ඩොනල්ඩ් ට්‍රම්ප් විසින්ම තහවුරු කරපු ඩොලර් එකකින් පහළ තියෙන වැලියු එකක් තියෙන ක්‍රිප්ටෝ පහක් ඉදිරියේදී මූව් විය හැකි ක්‍රිප්ටෝ පහක් සම්බන්ධයෙන් වාර්තාවක් මේක. ඒකේ පළවෙනි එක විදියට Ripple සඳහන් වෙනවා. මයිකල් වැන්ඩර්පෝප් කියනවා Ripple
$7.55 area එක හොඳ buying opportunity එකක් තියෙනවා කියලා Ripple වලට waiting for the entry point on XRP කියලා ඔය 5660 area එක mark කරලා තියෙනවා. අනිත් එක තමයි Cardano මේ වෙනකොට DeFi system එක වේගෙන් grow වෙනවා. Cardano එකේ දැක්ක තව ආටිකල් එකක් තියෙනවා. මෙතන Cardano's ecosystem reaches all time high of 600 million ADA used on DeFi. මෙන්න මේ chart එක බලුවොත් ඔයාලට පේනවා Cardano TVL එක මේ වෙනකොට මිලියන 600ක්ම වගේ තියෙන බව. ඉතින් ඒ නිසාම අංක 2 විදියට Cardano ඩොලර් එකට යට තියෙන හොඳ altcoin එකක් විදියට සඳහන් වෙනවා. අනිත් එක්කන obviously Shiba Inu මේ වෙනකොට Shibarium සහ වෙනත් Shiba Inu partnerships එක්කම Shiba Inu ගැන නැවත කතා බහ ඇති වෙලා තිනවා. මම chart එකත් කලින් පෙන්නුවා. ඉතින් තුන්වෙනියට ඉන්නේ ඩොලර් එකට අඩු මේ වෙනකොට හොඳ මාකට් එකේ එක්සයිට්මන්ට් ඇති තව altcoin එකක් විදියට Shiba Inu ගැනෙනවා. coin market cap එකේ බැලුවොත් Dogecoin අංක 7 ස්ථානයේ බිලියන 10.8 ඉන්නකොට Shiba Inu බිලියන 6.4 දක්වා ප්‍රොමෝට් වෙලා තිනවා. අංක 11ට ඇවිත් තිනවා මේ වෙනකොට. right Shiba Inu එනිසා කියනවා Shiba Inu සම්බන්ධව විශේෂ අවධානයක් යොමු කරන්න කියලා. අනිත් දෙක තමයි Nano XNO කියන token එක. මේක payment protocol එකක් Nano කියන්නේ. ඒක inverse head and shoulder pattern එකක් form වෙලා තියෙන බවත් ඒ නිසා ඉදිරියේදී මෙවැනි breakout එකක් ගත හැකි බවත් Cryptolika කියන content creator සඳහන් කරනවා. අනිත් එක තමයි ARKM කියන්නේ ARKM මේක ඇවිල්ලා decentralized space එකේ intelligence service එකට සම්බන්ධ platform එකක්. මේකේ payment එකක් accept කරන්නත් පුළුවන් බව සඳහන් වෙනවා. announcing the world's first on-chain intelligence exchange. මේක world's on-chain intelligence exchange. මේක privacy එකට සම්බන්ධ service එකක්. watch එකේ ඉන්න මෙයා ගැනත් මේ මම Patreon එකේ breakout එකක් trade එකක් share කරපු altcoin එකත් ඒ ARKM තමයි අද දවසේ pump වෙනවා මෙයා. ඉතින් ඒකත් එක්කම තමයි මම මේ day trade එක අපි උත්සාහ කරන්නේ ඒ වාසිය ගන්න ARKM තවත් altcoin එකක්. ඉතින් එමනම් මම වීඩියෝ කමාර කරන දවසෙත් ගොඩක් දේවල් කතා කරා. Bitcoin price එක as usual පහුගිය දින 3 වගේම මේ වෙනකොටත් sideways move වෙනවා. VPN service එකක් ඔයා තාමත් use කරන්නේ නැත්නම් Nord VPN එක තමයි මම use කරන්නේ. මේකේ link එක තියෙනවා YouTube video description box එකේ. එතනින් ඔයාලට සම්බන්ධ විය හැකියි. මතක තියාගන්න එහෙම ගියොත් channel එකට commission එකක් තියෙන බව. ඒකෙසත් Node වෙතත් වෙන එකක් වෙතත් කමන්නේ VPN service එකක් ඔයා crypto use කරනවා නම් තියාගන්න එක වඩා safe. ඒ වගේම day trade කරනවා නම් Patreon එකට එන්න. එමනම් videos like කරන්න, comments දාන්න, channel එක subscribe කරන්න. හමු වෙමු මත අලුත් වීඩියෝ එකක්. සුබ දවසක්.